සල්ලි ඕන පින්වත් වෙන්න. හැබැයි සල්ලි වලට ආත්මය විකුණන්නේ නෑ. මේ නඩුව ඉවර වෙනකන් එනවා. මේක මේ නිකන් ඇවිල්ලා සිල්ලර කතා කියලා අතාරින්නේ නෑ. සත පහක් එපා සල්ලි. අපි නිකන් එන්න. ලංකාව පුරා විශාල නීතිඥ මහත්වරු ප්‍රමාණයක් අද ඒ ළමයා අගති පස්සේ ළමයා වෙනුවෙන් ගෙනියන ඉදිරියට ආවා. ඒතර අනිත් පැත්ත වෙනුවෙන් මහත්වරු අල්ලලා තිබ්බා. දෙපාර්ශ්වය අතර විවිධාකාර වාද විවාද සෑහෙන බෑ ගන්න ඒ සියල්ල ගැන මම ඔබ විස්තර කරන්න යන්නේ නෑ. සමහර අය ගොඩක් අය කියලා තිබ්බා අපිට පේන්නම අයිතිවාසිකමක් නැහැ කියලා ඒ ළමයාගේ අදුරේ මොකද ඒ ළමයාගේ තාත්තා ලිඛිතවම දුන්නා ඒ පාර මේ. ඒ එහෙම කියලා. තාත්තා ලිඛිතවම දීලා ඒත් විරෝධතා තව දැඩි විදිහට විරෝධතා දැක්වුවා. ඉතාම කනගාටු මාධ්‍යයක්. අපි අධිකරණයේ කරුණු දැක්වුවා දෙපා ඔය සමහර නීතිඥ නෝන්ලා මේ මෙතන වැඩ කරන නීතිඥ නෝන්ලා ඉතාම බාධා සහිත විදිහට ඩිස්ටර්බ් කරා. හරි ඇත්ත කියන්නේ බෑ. හරි ඩිස්ටර්බ් කරා. එතකොට ඒගොල්ලෝ පුළුවන් දෙයක් කරන්න කියන්නේ මම යළිත් විජේසේකර. හරි පුළුවන් දෙයක් කරන්න කියන්නේ මම මට කරන්න පුළුවන් උපරිමේ ඔබතුමාලා වෙනුවෙන් මම කරා. හොඳේ. හරි දැරිය වෙනුවෙන් දැරිය වෙනුවෙන් විතර නෙමෙයි. මේ රටේ ළමා පරපුර වෙනුවෙන් තමුන්නාන්සලා වෙනුවෙන් මට කරන්න පුළුවන් දේ මම කරා. මේ නඩුව ඉවර වෙනකන් එනවා. මේක මේ නිකන් ඇවිල්ලා සිල්ලර කතා කියලා අතාරින්නේ නෑ. ළමා අයිතිවාසිකම් වෙනුවෙන් සහ මිනිස්සුන්ගේ සාධාරණ ඉල්ලීම් වෙනුවෙන් යුක්තිය වෙනුවෙන් යුක්ති ධර්මය වෙනුවෙන් මරණකම් සටන් කරනවා. සල්ලි ඕන ජීවත් වෙන්න. හැබැයි සල්ලි වලට ආත්මය විකුණන්නේ නෑ.